තහනම් බුදුමාගෙන් කීපයක් තියෙනවා නම් තහන්න වෙලා මදි දැන්. ඔව්. කෙටියෙන් උත්තර දෙන්න. ඔව්. ඔබතුමා මෙතනදි සඳහන් කරා ශානි අභේෂේකර කියන රහස් පොලිස් සී පුජ්‍යලයක. බුදුමල ඉතාම සාධාරණ නීති අකුරට කරන විරුද්ධ වෙනත් එකයි ඔක්කොටම එකයි කියලා කිව්වා. ඔබතුමා දන්නවා කොළොන්නාවේ දුමින්ද සිල්වා කියන පුජ්‍යලයාගේ ඒ නඩු තීන්දුවේදී රංජන් රාමනායක සමග ඔහු කරන ලද සංවාදය. ඒක හොඳද නේද? ඒක සංවාදය මම කියන්නේ නැහැ. ඔහු ඒ කියන විදිය, ඔහුගේ ඉලක්කය, ඔයාගේ ඉලක්කය, මගේ ඉලක්කය කොහොම බුදු සර් අටවහගෙන ඉන්න මම වැඩේ දෙන්නම් ගන්නට කියලා තියෙනවානේ. ඔන්න මෙහෙමයි. දැන් මම පිළිගන්න ඔබතුමාගේ ප්‍රශ්නේ නම් සාධාරණයක් තියෙනවා. හැබැයි ඒක නඩු ඒක ඒ නඩු විභාගයේ දැන් රජින් විරාමනායක මහත්තයාගේ නඩුව දිනුනේ කොළඹ මහාධිකරණයේ. ඊට පස්සේ ඒකට විරුද්ධව ඇපීල් එකක් කරා. ඇපීල් එක. ඊට පස්සේ සුප්‍රීම උසාවියේ නඩුකාරයෝ 5 දිනක් ඒක තීන්දුව කරා. මම එතෙන්දී මම විනිතේ පෙනුමින් විරුද්ධව කතා කරන්නේ නැහැ. මම රජින් විරාමනායක මහත්තයාගේ මට විරුද්ධව කාටවත් කතා කරන්න අවශ්‍ය නැහැ. මේ දුමින් සිල්ව මහත්තයාට රජින් විරාමනායක මහත්තයාට. හැබැයි මතක තියාගන්න දැන් ලංකාවේ අධිකරණ තුනකින් තමයි දැන් ශානිය බෙසේකර මහත්තයට ඕන විදිහට නඩු තීන්දුවක් ගන්න බෑනේ. ඔහු කරන්නේ පැමිණිල්ල CID එක බාර දෙනවා නීතිපති දෙපාර්තමේන්තුව. නීතිපති දෙපාර්තමේන්තුවේ නඩු ෆයිල් කරන්නේ. ඒතකොට ඒකේ ගැලවෙන්න අවස්ථා තියෙනවා විත්තිකාරයෙකුට අවස්ථා හතරක්. හයි කෝට් එක, ඇපීල් කෝට් එක, සුප්‍රීම සභාවේ නීතිඥ මහතුරවල්ල ටෙක්නිකල් පොයින්ට් එකකින් ලංකාව ගැලවෙන්න පුළුවන් හුඟක් උසාවියට. නමුත් එහෙමවත් උනේ නැහැ. ඉතින් එතකොට දැන් සමහරලාට ලංකාවේ ඉන්න පොලිස් නිලධාරියෙක් ප්‍රමර්ෂන් නිලධාරියෙක් හැටියට ශානිය බෙසේකර මහත්තයා පොඩි පොඩි අඩුපාඩු තියෙන්න ඇති වෙන්න පුළුවන්. ඔබතුමා කියන කතාව සාධාරණයි. හැබැයි බලන්න ඕන මුළු ජීවිත කාලය තුළ ඔහු විමර්ශනය කරපු කේස් තියෙනවා 100කට වැඩි. ඒ සුගක් කියවේ විත්තිකරුන්ගේ දඩුවම් කරලා තියෙනවා. මිනිමරුන් අපරාධ, ඔය රොයල් පාර්ක් මිනිමරුන් ඒවා හොයන්න බැරි සමහර අපරාධ. හොයන්න බැරි වුණ අපරාධ. ඉතින් ඒකට නිලධාරියෙක්ගේ පොඩි පොඩි අඩුපාඩු ටෙලිෆෝන් කෝල් එක තියෙන දෙයක අපි හොයනවද? දැන් මම කියන්නේ එහෙම නැත්නම් සමස්තයක් වශයෙන් ගත්තහම මේ පුජිලගේ ඇසලින් කොහොමද? නඩු 100කට විතර කිසි කෙනෙකුට යටත් නොවී අල්ලස් කවුරක්වත් කියලා නැහැ අල්ලස් අරගෙන කියලා. මෙතන විපක්ෂිමත් තව කියලා. ශානිය බෙසේකර අල්ලස් ගත්ත මිනිහෙක් සතයක් හම්බ කරගන්න මිනිහෙක් කියලා විපක්ෂිමත් මන් කියලා. මම දැක්කා. ඔව් නෑ ඔබතුමා ඉතින් ගෙදර ගන්න කිව්වා ගෙදර වර්ගණි 455යි 500යි ඒක දැකලා නෑ. ඉතින් එහෙම කියනවා නේ හොඳයි ඒ හැම වෙනත් කියවත් කීයේද කියලා විතරයි අහන්නේ මේකට. අර කතන්දරේ දුමින්ද සිල්වායි කතන්දරේ මම අහන්නේ ඒ වෙලාවේ රංජන් රාමනායක එයා කතා කරනවා ශානි අභේෂේකට. ආයි කතා කරනවා අදාළ නිශ්චලාරතුමියට. ඔබ දකින්නේ නැතිනේ කොහොමද ගේන්නේ? නැහැ ඒව අපිට මම අනුමත කරන්නේ නැහැ ඒ දේවල්. නමුත් මම කියන්නේ ඒව මේ නඩුවේ තීන්දුවට බලපාන්නේ නැහැ. කතා දැන් ඔබතුමාගේ ප්‍රශ්නේ සාධාරණයි අහන්නේක මේ නිලධාරියෙක් දිනවනේ හරියට. නැහැ ඒතකොට තීන්දුව ඒතකොට තීන්දුව මම අර නැහැ පත් කරන්න නෙවෙයි. නැහැ ඒතකොට තීන්දුව දීලා මේකේ තීන්දුව දීලා ඊට පස්සේ ඇපීල් කෝට් එකට ඇපීල් එකක් දැම්මා. සුප්‍රීම කෝසාවිට මේ වෙන් ඉදිරියට යන්න දුන්නානේ. වැරදි තීන්දුවක් දුන්නානේ. දැන් වැරදි තීන්දුවක් දුන්නානම් ඉහළ අධිකරණ දෙක තව තියුණානේ මේ නඩුව. මේ නඩුවම කියන්නේ දක්ෂ නීතිඥ මණ්ඩලයක් අල්ලලා හිටිය දුමින් සිල්ල මහත්තයා මම ඒකට විරුද්ධව කතා කරනවා නෙමෙයි මේ කෙනෙක් ඉතින් දැන් ගියන් පස්සේ අපි එහෙම කතා කරන එක වැරදි සාධාරණාත්මක නෑ මොකද ඒක උන් නැති තැනක ඔහුගේ නීතිඥයෙක්වත් පෙනී දැන් අපිට මේ මෙවන් එක මම මේ කතා කරන ඔබතුමා අහපු ප්‍රශ්න නිසා මම මේ උත්තර දෙන්නේ නමුත් ඔහුට ගැලවෙන්න අධිකරණ තව ස්ටෙප්ස් හතරක් විතර තුනක් තිබුණා ඉතින් ඒ තුනෙමුත් බැරි වුණා ඉතින් ඒක නිසා ওই කතාවක් වෙන්න ඇති ওই කතාව මම දැක්කා ආනිගේ ක්‍රියාවලියද මම මේ අහන්නේ ඔබතුමා මේ එතන හදපු සාක්ෂි වගේකුත් අපේ ළඟ තියෙනවද දැන් ඕක සාකච්ඡා කරන වෙලාව නෙමෙයි තුමා ගිහිල්ලා ඉන්දියාවේ ඉන්න බුද්ධලේ කරුණායක මෙහා ජායලෝ පොඩා ස්ථානයේදී අරගෙන එහෙම දිග කතා තියෙනවා දැන් ඔබ හදලා ගන්න වෙලාව නැහැ නිකන් ඔබතුමා නිකන් අර නිකන් මේ පැත්ත දෙන්න කඩේ ගියා වගේ මට අර දැනුණා මේ කාර්ය එයා එයාගේ ඒක ගියා ගහගත්තා නෑ මම තකුණා දෙන්නේ ඒක පිළිගන්න මම ශානිය බෙසේකර කියන පුජ්‍යලයා තම ජීවිතේ දැකලවත් නැහැ පුජ්‍ය ෆොටෝ වලින් විතරයි දැකලා තියෙන්නේ එහෙනම් දේශපාලනික පැත්තෙන් හිතලා යාවි කියන පොත් නෑ දේශපාලනික පැත්තෙන් හිතන්න මට දේශපාලන පක්ෂයක් ප්‍රධාන වශයෙන් නැහැ මම නැත්තම් මෙතන ඉන්නේ මම ඉන්නේ මෙතනද මම මෙතන ඉන්නේ මම සංවිධාන හයක ඉන්න වික්ටර් වෙන මහත්තයා පුරුරුදී සෙන්ට්‍රල් කමිටි මෙම්බර් කෙනෙක් මම සාධාරණ සමාජයේ මාදුරේ සංවිධානතුරු වෙද්දී 2013 මේ බම් බැතිලා ඒක ව්‍යාපාරික මම නිතරම රට ප්‍රජාතන්ත්‍රවාදී කරන්නේ මේ අපි මේ ආණ්ඩුව වටල ඉගවණ්ඩුවක් ආවත් ඒකාධිපති ස්වරූපයකට ආවත් අපි මෙතන ඉන්නවා. අය මම නවත්තන්න කටයුතු කරන්න කිසි කෙනෙකුට බැරි වෙනවා කිසි කෙනෙකුට. මම එහෙම සුවඳින මිනිහෙක්. එතකොට දැන් අපි ගියාණ්ඩුවට කොච්චර විවේචන කරාද? අපි ප්‍රෙස් කොන්ෆරන්ස් දීලා විවේචන කරා. ඔය මහබෙන් ප්‍රසිද්ධිය දඬුවම් කරන්න කියලා. අපි මේ ආණ්ඩුවට කඩේ යන මිනිස්සු නෙමෙයි. මම මේ සජාතික පක්ෂයේ මේ මෙම්බර් කෙනෙක් නෙවෙයිද? මම ওই පක්ෂ දෙකේ ඉඳලා තියෙනවා. පරි ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙත් මම ඉඳලා තියෙනවා. මම චන්දිල්ල දෙන්නත් ඉන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙත් සජාතික පක්ෂෙත් ඉඳලා තියෙනවා.
साधारण समाज जाति व्यापार समस्त विपक्षे विपक्षे संहार विमीशन अपराध पीट विन मिनसुद प्रशंसा प्रश्न अभी बुर्गालयुटी स्वाधीन कमीशन सभा अपराधी अटे मीन हरी मेत स्वाधीन कमीशन सभा अपराध टीका विस्तर तीन विस्तर दी पेद नडू मिलांजाई गंपा मंत्री अल्लास अतट अहुला नडू अल्लास कमीशन दागते हुए පෙරේද අල්ලස් කොමිසාරිස් වරු වේවලා තිනෝ නීතිඥයෙක් මේ නඩුව අපි ගෙනියන්න බලාපොරොත්තු වෙන්නේ කියලා ගම්පහ දිස්ත්‍රික්කයේ කෝට්ටේ මන්ත්‍රී නිලංජය ඇතුළු නඩු සේරම එළියට මේ ඉතින් ගම්මුල මිනිස්සු බයින්නේ උසාවියට ලංකාවේ අධිකරණයේ වැඩන්නේ නඩු දාලා මේ සේරම හොරු එළියට දානවා කියලා අධිකරණ කකලේ කාරකිනේ කන්නේ අධිකරණේ නෙවෙයි අල්ලස් කොමිෂමින් යන නීතිඥවරු කියනවා මේ නඩු ගෙනියන්න බලාපොරොත්තු වෙන්නේ ඉතින් අධිකරණේ නිදහස් කරනවා මිනිස්සු කියනවා අධිකරණයට බයින මේ බොරු අධිකරණ තියෙන රටේ සේරම හොරු එළියට දානවා කියලා මිනිස්සු අතරේ අද මතයක් ඇවිල්ලා තිනවා අධිකරණයට විරුද්ධව දරුණු ලෙස මේ සේරම හොරු එළියට දානවා කියලා. Okay.